සුසුම නොහෙලා නොදොඩා අපි. 2023 ගේන්න ඕන එකක් 2025 ගේනවා කියලා කියන්නේ මේ රටේ මිනිස්සු අවුරුදු දෙකක් කන්න නැතුව, රස්සාවල් නැතුව, ආර්ථික අවශ්‍යතා ඉෂ්ට කරගන්න බැරුව උඩ බලාගෙන හූල්ල හූල්ල ඉන්න වෙලා තියෙනවා. එතකොට ඒ ගැන අපිට සතුටු වෙන්න බෑ. අපි අවුරුදු දෙකකට පස්සේ නම් යමක් ගේන්නේ. ඒ අවුරුදු දෙකක ජීවිත කාලය ඇතුලේ රටේ ජනතාව විඳපු දුක්, ඇස්වලට ආපු කඳුළු, ඒගොල්ලෝ විඳපු වේදනාවන්, ඒක කවුද බාරගන්නේ? අපි කාලරාමුව පිළිබඳ අවබෝධයක් තියෙනවා. මිනිස්සුන්ට ලැබිය යුතු දේ වෙලාවට ලැබුණේ නැත්තම් ඒ නොලැබීම තුළ ඒගොල්ලන්ගේ ජීවිතයට වෙච්ච පාඩුව ඒක කවුද දරාගන්නේ? ඒ වෙච්ච පාඩුව නැවත ප්‍රතිපූර්ණය කරන්න රජය විසින් ගත යුතු ක්‍රියාමාර්ග වේගවත් වෙනවද නැද්ද කියන එක.